අයිබෝන් සියලු දෙනාටම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ කම්පියුටර් මයින්ඩ් YouTube channel එක තුලින්. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඔයාලට දරන් වෙලා තින්නේ ඔයාලගේ search bar එක type වෙන්නේ නැහැ. ඒම අවස්ථාවකදී කොහොමද search bar එක type වෙන තත්ත්වයට හදාගන්නේ? ඉතින් මම දැන් ඒක ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මම මොනවද type කරොත් ඒක type වෙන්නේ නැහැ මෙතන search bar එකේ. හරිද? මම මෙතන type කරොත් this PC වලට ගිහිල්ලා මම මෙතන type කරොත් මෙතන search වෙන්නේ නැහැ. ඔයාලට පේනවා මෙතන search වෙන්නේ නැහැ. හරි. මේක දැන් කොහොමද අපි හදාගන්නේ? මේ ගැටලුව කොහොමද निराකරණය කරගන්නේ කියලා තමයි මම දැන් ඔයාලට කියලා දෙන්නේ. හරි. මුලින් මේකට ඔයාලට ගන්න පුළුවන් Windows plus keyboard එකේ තියෙන Windows ලකුණ. ඉතින් Windows එකත් එක්කලා R ක්ලික් කරන්න keyboard එකේ තියෙනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ වගේ run එක. ඉතින් මේ run එක ඔයාලට පුළුවන් මෙන්න මෙතන search කරන්න C. මෙන්න මේ විදිහට මම type කරන විදිහට මේ විදිහට ඔයාලා type කරගන්න ඕනේ. ඉතින් මේක යාළුවනේ වෙන්නේ ඔයාලගේ Windows එකේ ෆයිල් එකක් රන් වෙන්නේ නැති වුණාම තමයි මේ ගැටලුව වෙන්නේ. හරි. ඉතින් මෙන්න මේ command එක මෙන්න මෙතන මම දීලා තියෙන මෙන්න මේ type කරලා තියෙන මේ command එක ඔයාලා මෙතන type කරලා okay කියලා දෙන්න ඕනේ. හැබැයි මේක run වල හැමතැනම type වෙනවා. අපිට අර දෙකේ විතරයි type වෙන්නේ නැත්තේ. හරිද? වචන type කරන්න බැරි. හරි. මම මෙතන okay කියලා දෙන්නම්. මේ විදිහට දෙන්න. හරි. දැන් ඔන්න අපි දැන් අර කමාන්ඩ් එක දීලා අපි දැන් ඒක ඕකේ කරාට පස්සේ මුකුත් වැටෙන්නේ නැහැ. දැන් මෙතන ඔයාලට පුළුවන් type කරන්න. දැන් මෙතන type වෙනවා. හරිද? දැන් මෙතන ඔයාලට වෙනවා type වෙනවා. මෙතන type වුණාට ඔයාලා කම්පියුටර් එක restart කරද්දී නැත්නම් shut down කරලා on කරද්දී මේ ගැටලුව ආයෙම එනවා. මේ ගැටලුව ආයෙමත් එනවා. ඉතින් මේක කොහොමද ඔයාලා හදාගන්නේ? දැන් තමයි ආයි ඉතුරු ටික කියන්නේ දැන් මෙතන search කරන්න පුළුවන් වුණාට ඔයාලගේ කම්පියුටරේ ඔන්න දාලා තිනාම විතරයි වැඩ කරන්නේ. ඔයාලා අවතර රීස්ටාර්ට් කරද්දී මේ ගැටලුව ආයෙනවා. ආයෙ search වෙන්නේ නැහැ. ඉතින් මේ ගැටලුව ආදන විදිහට මම කියලා දෙන්න. මේක දැන් අවතරක් අපේ run එකට එන්න ඕනේ. ඇවිල්ලා ඔයා search type කරගත්ත command එක ඔයාලා අයින් කරගන්න. ඊට පස්සේ මේ command එක type කරන්න ඕනේ. මෙන්න මේ command එක ඔයාලා type කරලා okay කරන්න. හරිද? මේ command එක type කරලා okay කරාට පස්සේ ඔයාලට දැන් පුළුවන් මෙතන, ඒ කියන්නේ this PC වලට ගිහිල්ලා මෙතන search කරන්න ඕනේ ctfm කියලා. ctfm කියලා. මේ විදිහට search කරාට පස්සේ මෙත් වෙලාවක ටික වෙලාවක් search වෙයි. right. මෙන්න මේ වගේ නම ctfmon.exe කියලා. මෙන්න මේක ඔයාලා copy කරගන්න ඕනේ. මේක ඔයාලා copy කරගන්න. මේ විදිහට copy කරගෙන ඔයාලා එන්න ඕන මෙන්න මේ folder එක ඇතුළට. ඉතින් මේ folder එක මම කියන්නේ open වුණා කියලා. මෙන්න මේ folder ඇතුළට ඇවිල්ලා ඒක ඔයාලා මෙතනට paste කරන්න. දැන් continue කියලා දෙන්න. right. දැන් ඔන්න අපි මේ වැඩේ 100ක් සාර්ථකව අපේ වැඩේ කරගෙන ඉවරයි. දැන් ඔයාලට පුළුවන් දැන් type කරන්න. ඔයාලා කම්පියුටරේ off කරත් on කරත් මොනවා කරත් ඔයාලගේ search bar දැන් type වෙන දත් තමයි දැන් තියෙන්නේ. එහෙනම් අපි තවත් දවසක තවත් අලුත් වීඩියෝස් වලින් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්. දිගටම channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලට නොතේරෙන දේවල් තියෙනවා නම් comment එකක් දාලා කියන්න.
ඒ වගේම තමයි errors එහෙම ඇති. ඉතින් ඒ errors කියන්න මම try එකක් කරන්නම් ඒවත් ඔයාලට කියලා දෙන්න. එහෙනම් අපි තවත් දවසක මෙවැනි උනරත් වීඩියෝස් එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.